ලක්ෂාන්.com YouTube channel එකට අදත් ඔයාව වෙනදා වගේම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාට කියලා දෙන්නේ ඔයා වීඩියෝ එකේ ආරම්භයේදී දුටු ආකාරයට AI වලින් නැත්නම් කෘත්‍රිම බුද්ධියෙන් ඔයාගේ ෆොටෝ එකක් අලංකාරව නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. මම මුලින්ම පිරිමි පුද්ගලයෙකුගේ රූපයක් සහ දෙවෙනියට කාන්තාවකගේ රූපයක් AI වලින් නිර්මාණය කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් නිවැරදිව ඔයාගේ පින්තූරයක් AI වලින් නිර්මාණය කරන ආකාරය දැනගන්න නම් වීඩියෝ එක ස්කිප් නොකර අවසානය දක්වා නරඹන්න. ඉතින් අද වීඩියෝ එක නරඹලා ඔයාට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතෙනවා නම් විතරක් මගේ channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් අපි AI වලින් කොහොමද අලංකාරව ෆොටෝ එකක් නිර්මාණය කරගන්නේ කියලා දැනගන්න ඉන්ට්‍රෝ එක බලලමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම AI ෆොටෝ නිර්මාණය කරගන්න නම් ඇප් එකක් ඉන්ස්ටෝල් කර ගැනීමට අවශ්‍ය වෙනවා. ඒ නිසා ඔයා මේ විදිහට Play Store ඇප් එක ඕපන් කරගන්න. දැන් ඔයා මෙතන search bar එකේ TuneMe කියලා search කරන්න. දැන් ඔයාට මේ විදිහට TuneMe ඇප් එක බලා ගන්න පුළුවන්. දැන් ඔයාට TuneMe ඇප් එකේ logo එකත් තිරේ දිස්සනවා බලා ගන්න පුළුවන්. ඔයා මෙතනින් TuneMe ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න. මම මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගෙන තියෙන නිසා ඔයාට මෙතන ඕපන් කියලා දැක් ගන්න පුළුවන් වෙන්නේ. මම දැන් Play Store ඇප් එකෙන් බැක් වෙලා නැවතත් home screen එකට යනවා. මම හිතනවා ඔයා TuneMe ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න ඇති කියලා. මම දැන් TuneMe ඇප් එක ඕපන් කරගන්න කලින් මේ විදිහට mobile data on කරනවා. ඉන්පසු මම TuneMe ඇප් එක ඕපන් කරගන්නවා. ඉතින් මුලින්ම TuneMe ඇප් එක ඕපන් කරන නිසා මේ විදිහට තරමක් වෙලා යනවා. දැන් ඔයාට TuneMe ඇප් එක ඕපන් වුණාම මේ විදිහට විවිධ ටෙම්ප්ලේට් බලා ගන්න පුළුවන්. ඔයාට මේ කැමති විදිහකට ඔයාගේ ෆොටෝ එකක් නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මම ඔයාට මේකේ තියෙන ටෙම්ප්ලේට් කිහිපයක් මේ විදිහට පෙන්වන්නම්. දැන් මම ඔයාට කියලා දෙන්නම් කොහොමද මේ විදිහට ඔයාගේ ෆොටෝ එකක් අලංකාරව නිර්මාණය කරගන්නේ කියලා. මම මුලින්ම පිරිමි පුද්ගලයෙකුගේ රූපයක් AI වලින් නිර්මාණය කරනවා. මම දැන් මෙතන තියෙන ටෙම්ප්ලේට් වලින් දකුණු පැත්තේ ඉහළින්ම තියෙන ටෙම්ප්ලේට් එක ඕපන් කරගන්නවා. දැන් ඔයාට මේ ටෙම්ප්ලේට් එක මේ විදිහට ලෝඩින් වෙනවා බලා ගන්න පුළුවන්. දැන් ඔයාට මේක ලෝඩින් වුණාට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන් choose photo කියලා. දැන් මම choose photo කියන එක ටච් කරනවා. දැන් ඔයා මෙතන allow කියන එක ටච් කරන්න. දැන් ඔයාට මෙතන allow දුන්නාට පස්සේ ඔයාගේ දුරකථනයේ තියෙන සියලුම ෆොටෝ මෙතන බලා ගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය ෆොටෝ එක තියෙනවා නම් ඔයා මෙතනින් ෆොටෝ එක ඕපන් කරගන්න. එහෙම නැත්නම් ඔයා මෙතන all කියන icon එකට ගිහින් මෙතන අවශ්‍ය ෆයිල් එකෙන්ම ඔයාට අවශ්‍ය ෆොටෝ එක තෝරගන්න. මම මේ විදිහට all කියන එකට ගිහින් මට අවශ්‍ය ෆයිල් එකෙන් මේ විදිහට මට අවශ්‍ය ෆොටෝ එක තෝරගන්නවා. දැන් ඔයාට මේ විදිහට මම තෝරගත්ත ෆොටෝ එක බලා ගන්න පුළුවන්. දැන් ඔයාට අවශ්‍ය ආකාරයට මේ විදිහට ෆොටෝ එක සකසාගෙන රෝස් පාට ඊතලයේ ටච් කරන්න. දැන් ඔයාට මේ විදිහට ලෝඩින් වුණාට පස්සේ බලා ගන්න පුළුවන් මේ ආකාරයට ඇඩ් එකක් ප්ලේ වෙනවා. ඔයා මේ ඇඩ් එක මේ විදිහට ක්ලෝස් කරන්න. දැන් ඔයාට මම තෝරාගත් ෆොටෝ එක මේ විදිහට AI වලට කන්වර්ට් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ දුරකථන ඉන්ටර්නෙට් ස්පීඩ් එක වැඩි නම් ඔයාට මේක ඉක්මනින්ම කන්වර්ට් කරගන්න පුළුවන් AI වලට. දැන් ඔයාට මම තෝරාගත් ෆොටෝ එක මේ විදිහට AI වලට කන්වර්ට් වුණා බලා ගන්න පුළුවන්. දැන් ඔයා මෙතන වම් පැත්තේ ඉහළම තියෙන කතර සලකුණ ටච් කරන්න. දැන් ඔයාට මේ විදිහට AI වලට කන්වර්ට් වුණ ෆොටෝ එක බලා ගන්න පුළුවන්. දැන් ඔයා මේ ෆොටෝ එක ගැලරි එකට ඩවුන්ලෝඩ් කරනවා නම් ඔයා මෙතන ඩවුන්ලෝඩ් කියන එක ටච් කරන්න. දැන් ඔයාට මේක ඩවුන්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඔයාට මේක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ මේ විදිහට දැක් ගන්න පුළුවන් වෙයි. දැන් ඔයා මෙතන දකුණු පැත්තේ ඉහළම තියෙන කතර සලකුණ ටච් කරන්න. දැන් ඔයාට ඔයාගේ ෆොටෝ එක සේව් වුණා කියලා ඉහළින්ම බලා ගන්න පුළුවන් නිර්පාට තීරුවකින්. මම තවත් ෆොටෝ එකක් ඔයාට AI වලට කන්වර්ට් කරලා පෙන්වන්නම්. දැන් ඔයා මෙතන change photo කියන එක ටච් කරන්න. මම කලින් ෆොටෝ එකක් තෝරගන්න ආකාරය කියලා දුන්න නිසා නැවත කියලා දෙන්නේ නැහැ. ඔයාට මේ විදිහට වීඩියෝ එක තරමක් ස්පීඩ් එකෙන් බලා ගන්න පුළුවන් නේ හින්දා. දැන් ඔයාට මම දෙවෙනියට තෝරාගත්ත ෆොටෝ එකත් මේ විදිහට AI වලට කන්වර්ට් වුණා බලා ගන්න පුළුවන්. ඔයාට මේ ෆොටෝ එක ගැලරියේ සේව් කරගන්න අවශ්‍ය නම් මෙතන ඩවුන්ලෝඩ් අයිකන් එක ටච් කරලා මම කලින් කියලා දුන්න විදිහට ෆොටෝ එක සේව් කරගන්න. දැන් මම ඔයාට දෙවෙනියට කියලා දෙන්නේ කොහොමද කාන්තාවකගේ පින්තූරයක් මේ විදිහට AI වලට කන්වර්ට් කරගන්න කියලා. මම දැන් මෙතන තියෙන Toon Effect කියන icon එක ටච් කරනවා. දැන් ඔයාට කලින් විදිහටම මෙතන ටෙම්ප්ලේට් බලා ගන්න පුළුවන්. මම කලින් පිරිමි රූපය නිර්මාණය කරන්න භාවිතා කරපු ටෙම්ප්ලේට් එකට යටින් තියෙන කාන්තා රූපයට අදාළ ටෙම්ප්ලේට් එක දැන් ඕපන් කරගන්නවා. දැන් ඔයාට මේක කලින් විදිහටම ලෝඩින් වෙනවා බලා ගන්න පුළුවන්. ඔයාට මේකත් කලින් විදිහටම hot body icon එක යටතේ ඕපන් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. මම දැන් මෙතන change photo කියන එක ටච් කරනවා. දැන් මම කලින් විදිහටම මෙතනින් මට අවශ්‍ය ෆොටෝ එක තෝරගන්නවා. මම මෙතන all කියන එක ටච් කරලා මට අවශ්‍ය ඇල්බම් එකට ගිහින් මට අවශ්‍ය කාන්තා පින්තූරය මේ විදිහට සිලෙක්ට් කරනවා. ඔයත් මේ විදිහට ඔයාට අවශ්‍ය ෆොටෝ එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මම මෙතන තියෙන රෝස් පාට ඊතලයේ ටච් කරනවා. දැන් ඔයාට බලා ගන්න පුළුවන් කලින් විදිහටම මෙම කාන්තා පින්තූරයේදී තැඩ් එකක් ප්ලේ වෙන ආකාරය.
දැන් ඔයා මේ ඇඩ් එක ක්ලෝස් කරන්න. දැන් ඔයාට මෙම පින්තූරය AI වලට කන්වර්ට් වුණ ආකාරය දැක් ගන්න පුළුවන්. ඔයාට මෙම පින්තූරය ගැලරි එකට ඩවුන්ලෝඩ් කිරීමට අවශ්‍ය නම් මෙතන ඩවුන්ලෝඩ් කියන එක ටච් කරන්න. දැන් ඔයාට ඩවුන්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. දැන් ඔයා මෙතන කතර සලකුණ ටච් කරන්න. දැන් ඔයාට නිල් පාට තීරුවක් මගින් දැක් ගන්න පුළුවන් මෙම පින්තූරය ගැලරි එකේ සේව් වුණා කියලා. දැන් මම තවත් කාන්තා රූපයක් මේ විදිහට AI වලින් කන්වර්ට් කරලා පෙන්වන්නම්. දැන් මම නැවතත් මෙතන change photo කියන එක ටච් කරනවා. ඉතින් මම කලින් කාන්තා රූපයට අදාළ ෆොටෝ එක සිලෙක්ට් කරගන්න ආකාරය කියලා දුන්න නිසා මම නැවතත් ඔයාලට ඒ පිළිබඳව කියලා දෙන්නේ නැහැ. මම ඒ හින්දා මට අවශ්‍ය කාන්තා රූපය මේ විදිහට අවශ්‍ය ඇල්බම් එකට ගිහින් සිලෙක්ට් කරගන්නවා. ඔයාට අවශ්‍ය ෆොටෝ එක මේ විදිහට සිලෙක්ට් කරගන්න. මම දැන් මේ විදිහට රෝස් පාට ඊතාලයේ ටච් කරනවා. දැන් ඔයාට කලින් විදිහටම මේ විදිහට ඇඩ් එකක් ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන්. මම මේ ඇඩ් එක ප්ලේ වුණාම මේ විදිහට මේ ඇඩ් එක ඉවත් කරගන්නවා. දැන් ඔයාට එම ඇඩ් එක ඉවත් කිරීමෙන් පසුව මම සිලෙක්ට් කරපු කාන්තා රූපය මේ විදිහට AI වලට කන්වර්ට් වෙනවා බලා ගන්න පුළුවන්. දැන් ඔයාට එම කාන්තා රූපය AI වලට කන්වර්ට් වුණාට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාට මේක ඩවුන්ලෝඩ් කිරීමට අවශ්‍ය නම් මෙතන ඩවුන්ලෝඩ් කියන එක ටච් කරන්න. දැන් ඔයා මේ පින්තූරය ඩවුන්ලෝඩ් වුණාට පස්සේ කලින් විදිහටම කතර සලකුණ ටච් කරන්න. දැන් ඔයාට මේ පින්තූරය ගැලරි එකේ සේව් වුණා කියලා හිත නිර්පාට තීරුවෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි TuneMe app එකෙන් කාන්තාවකගේ පින්තූරයක් හෝ පිරිමි පුද්ගලයෙකුගේ පින්තූරයක් AI වලට කන්වර්ට් කරගන්නේ. දැන් මම ගැලරි app එක ඕපන් කරගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපි TuneMe app එකේ නිර්මාණය කරපු ෆොටෝ සේව් වෙලා තියෙන ආකාරය. ඉතින් අද වීඩියෝ එකේ අවසානයේට දැන් අපි ඇවිත් ඉන්නේ. අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දුන්න කරුණු වලින් කොතන හරි තැනක දෙයක් තේරුම් නැත්නම් අනිවාර්යෙන්ම මට කමෙන්ට් එකක් දාගෙන යන්න. මම ඒ කමෙන්ට් එකට අනිවාර්යෙන්ම ඔයාලට රිප්ලයි එවනවා. ඉතින් අද වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් පහළ තියෙන subscribe button එක බලලා මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයා පහළ තියෙන bell icon එක touch කරලා all දුන්නොත් එහෙම මම දාන අලුත්ම වීඩියෝ වල notification එක ඔයාගේ දුරකථනයටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක ගැන තියෙන ඕනම අදහසක් පහළ comment section එකේ comment කරගෙන යන්න. මේ පිළිබඳව දන්නේ නැති ඔයාගේ හලුන් අතරෙත් මේ වීඩියෝ එක share කරගන්න. මේ වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න යන්න. ඉතින් අද වීඩියෝ එකේ අවසානය දක්වා රැඳී සිටියාට ඔයාලට ගොඩක් ස්තුතියි. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් තවත් අලුත් දවසක හමු වෙමු. ඔයාලට සුබ දවසක්.